අයවන් කියලා පිළිගන්නවා ඩ්‍රයිටල් ඇකඩමි YouTube channel එකත් එක්ක තුලා ඉන්න යාළුවෝ හැමෝම අදත් ඔයගලන්ට ගෙනාවා ඉන්ටරෙස්ටිං ඊමණ වීඩියෝ එකක්. ඉතින් මේ වැඩේ කරන්නවට ඕන වෙන්නේ Android mobile phone එකක් විතරයි. ඉතින් අපි මේ app එකේ link එක මම දාලා දෙනවා description එකේ. ඔයාලට ඒකෙන් ගිහිල්ලා මේ Play Store එකෙන් ඔයාලට මේ application එක download කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ application එකේ වැඩ කරන්නේ කියලා. හරි අරුනේ ඔයා මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට මුලින්ම මෙන්න මේ වගේ වෙල්කම් ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඕනම ඇප්ලිකේෂන් එක වගේ මේකෙත් රෙෆරල් කෝඩ් එකක් ඉල්ලනවා ඔයාලට මේ රෙෆරල් කෝඩ් එක මම සයිඩ් එකකින් වීඩියෝ එකේ සයිඩ් එකකින් ඩිස්ප්ලේ කරන්නම් ඔයාලට යන්නේ රෙෆරල් කෝඩ් එක මේකට ටයිප් කරන්න ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම රෙෆරල් කෝඩ් එක දාලා තියෙනවා රයිට් රෙෆරල් කෝඩ් එක දීලා ඔයා මෙන්න මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න ස්ටාර්ට් කියන එක දුන්නට පස්සේ ඇප්ලිකේෂන් එක මෙන්න මේ විදිහට ඕපන් වෙනවා ඉතින් ඔයා මේක රෙජිස්ටර් වුණ එක මෙන්න මේ වගේ coins ගානක් ඔයාලට ඇඩ් වෙලා ඇති. ඉතින් මම මුලින්ම කියන්නම් මේකේ pay out ගන්න කොහොමද කියලා. ඉතින් pay out ගන්න නම් මෙන්න මෙතන තියෙනවා pay out කියලා icon එක. pay out කියන icon එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ $5කින් තමයි limit එක තියෙන්නේ. $5 හම්බෙන්නේ ඔයාලට credit 5000ක් ගෙවුවට පස්සේ. credit 5000ක් තමයි මෙන්න මේ $5ක් විදිහට convert වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ $5 හොයන්න ඔයාලට credit 5000ක් මේකේ හොයන්න වෙනවා. ඉතින් මේ cash out කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාලට pay out කරන්න පුළුවන් wallet ටිකක්. ඉතින් මේකෙන් මේ bitcoin සහ pay කියන දෙක හොඳටම දන්නවා. ඉතින් මේ දෙකට ඔයාලට මේකේ withdrawal ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේකේ කොහොමද මුදල් earn කරගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන offer කියන tab එකට ගියාට පස්සේ ගොඩක් categories මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේකේ මෙන්න මේ watch video කියන category එකෙන් ඔයාලට ගොඩක් ලේසියෙන් මේකේ මුදල් earn කරගන්න පුළුවන්. ඉතින් මේ watch video කියන category එක select කරාට පස්සේ ඔයාලට video එකක් play වෙනවා. ඉතින් මේ video එක බලලා ඔයාලට පුළුවන් මේකට යම්කිසි coins ප්‍රමාණයක් එකතු කරගන්න. ඉතින් ඒ වගේම මෙතන තියෙනවා check in tasks කියලා. ඔයාන්නේ ඒක සිලෙක්ට් කරොත් එහෙම ඒත් ඉතින් මේකේ පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් වගේ දේවල් තමයි ප්ලේ වෙන්නේ. ඉතින් ඒක ප්ලේ වුණාට පස්සේ ඔයාලට ක්‍රෙඩිට් 20ක වගේ ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් තව තියෙනවා සර්වේස් වගේ දේවලුත් තියෙනවා. අපි බලමු මේ watch video කියන කැටගරි එකට ගිහිල්ලා කොහොමද වැඩ කරන්නේ කියලා. රයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි ඇඩ්වර්ටයිස් එකක් තමයි ප්ලේ වෙන්නේ. ඉතින් මේක ප්ලේ වුණාට පස්සේ අපි බලමු කොහොමද අපේ ක්‍රෙඩිට් ටික ඇඩ් වෙන්නේ කියලා. රයිට් එළුනේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ ටාක්ස් එක ඉවරුනාට පස්සේ ඔයාලට coins දෙකක් වගේ ප්‍රමාණයක් තමයි මේකට ඇඩ් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ coins එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට coins add වෙච්ච chart එකක් ඉගෙන register වෙච්ච 30ක් හම්බෙලා තියෙනවා. වීඩියෝ එකක් බලලා දෙකක් add කරලා තියෙනවා. අර check in කියන එක සිලෙක්ට් කරලා මම coins 20ක් අරන් තියෙනවා. ඒ වගේ පොඩි පොඩි tasks කරලා මම මෙන්න මේ වගේ ප්‍රමාණයක් දැන් අරගෙන තියෙනවා. ඉතින් තවත් මේ වගේ ගොඩක් categories තියෙනවා. ඔයාලට ඒවා try කරලා බලන්න පුළුවන්. ඉතින් තවත් මේකේ system එකක් විදිහට අපිට බලන්න පුළුවන් ලේසිම ක්‍රමයක් විදිහට මෙන්න මේ referral කරන system එක. ඉතින් referral කරන system එක ගොඩක් දැනට ප්‍රසිද්ධියට පත් වෙච්ච මාතෘකාවක්. ඉතින් මේ referral කියන එකෙන් ඔයාලට ඒ කියන්නේ ඔයාලට Facebook account එකක ඔයාලට ගොඩක් fan base එකක් ඉන්නවා නම් ඔයාලට මේක share කරන්න පුළුවන්. share කරලා එකෙන් හම්බෙන profit එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන ඔයාගේ referral code එක බලා ගන්න පුළුවන්. මේ code එකත් ඔයාලට කට්ටියට share කරන්න පුළුවන්. ඉතින් මේකේ pay out බොහොම සරලයි. pay out ගන්න පුළුවන් ඔයාලට pay bitcoin වගේ wallet වලට. ඉතින් මේකේ withdrawal දැනට වැඩ කරනවා. ඉතින් ඉක්මනට මේක කරලා බලන්න. ඉතින් තවත් මේ වගේ ඊමණි වීඩියෝ එකකින් හමු වෙන්න. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දැනගන්න යාළුවන්ට share කරන්න. comment එකක් දාගෙන යන්න, like එකක් දාගෙන යන්න. ඉතින් යාළුවනේ ගිහිල්ලා එන්නම්. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.